ඉතින් ඕගොල්ලොන්ටත් කොණ්ඩේ ගොඩාක් යනවා නම්, කොණ්ඩේ හිතා ගන්න බැරි විදියට අහුරු පිටින් ගැලවිලා යනවා නම්, ඒ වගේම මොනවා කරත් කොණ්ඩේ වවා ගන්න බැරි නම්, අනේ ඉතින් ගොඩාක් අය හරිම ආසයිනේ කොණ්ඩේ වවා ගන්න. කොණ්ඩේ හරියට යනවා උපතින්ම කොණ්ඩෙත් නෑ කියලා හිතාගෙන කොණ්ඩේ ගැන අතෑරලා දාලා තියෙන්නේ. හැබැයි අදින් පස්සේ එහෙම කරන්න ඕනේ නෑ. මොකද අපේ නිශි හෙයා ඔයිල් එක පාවිච්චි කරන අය දන්නවා මේකේ තියෙන රිසල්ට් එක. දවස් දෙකක් වගේ පොඩි කාලයක් ඇතුළත කොණ්ඩේ යන එක සම්පූර්ණයෙන්ම නතර කරලා ඇත්තටම අලුතෙන් කොණ්ඩේ වැවෙන්න පටන් ගන්නවා. ඒ වගේම තියෙන කොණ්ඩේ ඉක්මනට වැවෙන්න ගන්නවා. ඉතින් ඇත්තටම ඔයගොල්ලෝ හිතන විදිහටම කොණ්ඩේ වවා ගන්න පුළුවන් මේ හෙයා ඔයිල් එක පාවිච්චි කරලා. ඉතින් මේක ගන්න අය දන්නවා කොච්චර රිසල්ට් එකක් මේකේ තියෙනවද කියලා. ඉතින් මමත් මාස 4ක් වගේ කෙටි කාලයක් ඇතුළත කොණ්ඩේ වවා ගත්තේ මෙන්න මේකේ. ඉතින් මගේ අතින්ම මේ තෙල් එක හිඳලා තමයි ඕගොල්ලන්ට මේ විදිහට දෙන්නේ. ඉතින් අපි මේකට කිසිම ආයුර්වේද දේවල් විතරමයි මේකට දාන්නේ. ඒ වගේම සුදු පොල් තෙල් වලින් විතරයි මේක හිඳින්නේ. ඉතින් මගේ වීඩියෝස් වල ඔයගොල්ලෝ දැකලා ඇති බලනවා නම් අපි මොනවද මේකට එකතු කරන්නේ කියලා. ඉතින් ඒ දකින්නට වඩා ගොඩාක් දේවල් අපි ඒකට එකතු කරනවා. ඉතින් බය නැතුව පාවිච්චි කරන්න 100%ක් රිසල්ට් ගන්න පුළුවන්. බය නැතුව පාවිච්චි කරලා හොඳම රිසල්ට් ගන්න කියලා ඉල්ලනවා..